ආයිබෝවන් වාහනවලට ආදරය කරන ඔයාලා හැම දෙනෙක්ම අදත් යුත් එකේ කරාජ්‍යකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. 2024 අවුරුද්දේදී ඔයත් බ්‍රෑන්ඩ් නිව් වාහනයක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවනම් දැනට ලංකාවේ කාර් මාකට් එකේ අවුරුදු 5ක් පරණ ජපනීස් කාර් එකකටත් වඩා අඩු ප්‍රයිස් එකකට ගන්න පුළුවන් විශ්වසනීයත්වය, කල්පැවැත්ම, ඉන්ධන කාර්යක්ෂමතාවය, ඉඩකඩ සැප පහසුව, පෙනුම මේ ආදී හැම කාරණයකින්ම ඉස්සරහින් ඉන්න බජට් බ්‍රෑන්ඩ් නිව් කාර් එකක් ගැන තමයි අද අපි යුත් කරාජ්‍යකින් කතා කරන්නේ. ඉතින් මේ වගේ වාහන ලෝකයේ සිද්ධ වෙන අලුත්ම දේවල් ගැන දැනගන්න තාමත් යුත් එකේ කරාජ් එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා නැතුව අද අපි යමු Hyundai Grand i-10 එක බලන්න. මේ කාර් එකේ ගොඩක් හොඳ ෆ්‍රන්ට් වීව් එකක් තියෙනවා. Hyundai logo එක, chrome shell එක, headlight design එක, fog light design එක, ඒ වගේම aerodynamic shapes වලින් කාර් එක බජට් උනත් බජට් නොවන Aston Martin වගේ ප්‍රීමියම් බ්‍රෑන්ඩ් එක කාර් එකක්ද කියලා හිතන තරමටම ඩිසයින් එක ඉම්ප්‍රූව් කරලා තියෙනවා. මේ modern athletic design එකත් එක්ක projection headlamps වගේම fog lights දැක් ගන්න පුළුවන්. 14 inch diamond cut alloy wheels කාර් එකේ තියෙනවා. wrap rounded rear combination lamps දැක් ගන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සේ Grand i-10 logo එකක් දැක් ගන්න පුළුවන්. ඊට අමතරව C පිලේ එකෙත් Grand i-10 විදියට බ්‍රෑන්ඩ් කරලා තියෙනවා. කාර් එකේ manual air conditioning system එකක් තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. 8 inch touch screen එකක් දැක් ගන්න පුළුවන්. මේ system එක Apple CarPlay වගේම Android Auto වලට support කරනවා. මේ high resolution screen එකේ rear camera එක display කරනවා. ඒ නිසාම safe drive කරන්න වගේම park කරන්න එක ලොකු පහසුවක්. ඒ විතරක් නෙමේ voice command recognize option එකත් මේ කාර් එකේ තියෙනවා. කාර් එකේ seat 60-40 විදියට පාත් කරන්න පුළුවන්. ඒ වගේම පිටිපස්සට tray එකකුත් හම්බ වෙනවා. ඉස්සරහා පිටිපස්සේ hatchback කාර් එකක් විදියට average ඉඩ ප්‍රමාණයක් දැක් ගන්න පුළුවන්. ඒ නිසාම මේ කාර් එකේ ඉඩ අඩුත් නෑ, වැඩිත් නෑ, බොහොම සාමාන්‍ය තැනක තියෙන ඉඩ ප්‍රමාණයක් කියලා කියන්න පුළුවන්. පිටිපස්සට headrest 3ක් හම්බ වෙනවා. ඒ වගේම driverට වගේම passengerට headrest දැක් ගන්න පුළුවන්. මේ කාර් එකේ ලීටර් 260ක trunk එකක් තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. බැක්රෙස්ට් එක පාත් කරාම ලීටර 1210ක ලොකු ඉඩකඩක් මේ වාහනේ ලබා ගන්න පුළුවන්. මේ කාර් එකට 4-speed automatic transmission එකක් තමයි හම්බ වෙන්නේ. Hyundai සමාගම කියන විදියට මේ transmission එක ගොඩක් reliable ඒ වගේම efficient. කාර් එකට 1.2 ලීටර් engine එකක් හම්බ වෙනවා. මේ වාහනේ engine එකේ lightweight aluminium design එකක් දැක් ගන්න පුළුවන්. dual overhead camshaft එකක් තියෙනවා. නිෂ්පාදකයා කියන විදියට මේ engine එකේ noise ගොඩක් අඩුයි. ඒ වගේම ඉහළ කාර්යක්ෂමතාවයකුත් තියෙනවා. Safety features ගැන කතා කරොත් dual airbag system එකක්, hill start assist, rear parking assist system එකක්, rear view camera with guidelines දැක් ගන්න පුළුවන්. ඒ නිසා මේ පුංචි කායක අලුතෙන් වාහනයක් ගත්ත කෙනෙක්ට, ලේඩි කෙනෙක්ට පවුලේ වාහනයක් විදිහට පාවිච්චි කරන්න ඉතාමත්ම හොඳ කාර් එකක් විදිහට introduce කරන්න පුළුවන්. anti-lock braking system එකක්, electronic stability control වගේ දේවලුත් මේ කාර් එකේ දැක් ගන්න පුළුවන්. 14 inch diamond cut alloy wheels, plastic storage area එකක්, unique style එකකට design කරපු AC vents, cooling with glove box, front and rear 4 speaker system එකක්, isofix child seat anchor, rear AC vents එකක්, power outlets, USB ports, day and night rear view mirror එකක් මේ වාහනේ දැක් ගන්න පුළුවන්. ඊට අමතරව exterior එකේ තියෙන options ගැන කතා කරොත් ඉස්සරහට වගේම පිටිපස්සට fog lamps හම්බ වෙනවා. power operated side mirrors, outer mirrors, rear washer and wipers, high mounted stop lamp එකක්, tinted glass, electric folding mirrors, power windows වගේ එකී මෙකී නොකී options හැම එකක්ම මේ කාර් එකේ දැක් ගන්න පුළුවන්. මේ කාර් එක ඔයාලට අභාන්ස් එකෙන් මිලදී ගන්න පුළුවන්. white, red, phantom black, titan grey, silver ඇතුළු colours 5කින් මේ වාහනේ ඔයාලට order කරන්න පුළුවන්. interior එකේ red and black වගේම blue and black two tone color mix එකකින් මිලදී ගන්න පුළුවන්. කාර් එකේ brakes ගැන කතා කරොත් ඉස්සරහට ventilated disc brakes හම්බ වෙනවා. ඒ වගේම පිටිපස්සට drum brakes තමයි දැක් ගන්න පුළුවන් වෙන්නේ. suspension ගැන කතා කරොත් ඉස්සරහට MacPherson structure type එකේ suspension තමයි දැක ගන්න පුළුවන් වෙන්නේ. පිටිපස්සට coupled torsion beam axle එකක් දැක් ගන්න පුළුවන්. overall මේ කාර් එකේ ලීටර් රේට් කිලෝමීටර් 16ත් 20ත් අතර ඉහළ ඉන්ධන කාර්යක්ෂමතාවයක් තිබේ කියලා අපේක්ෂා කරන්න පුළුවන්. අද අපි ඔයාලට අරන් එන්නේ මේ වාහනය ගැන ඉන්ට්‍රොඩක්ෂන් එකක් නිසා
ඉන්ධන කාර්යක්ෂමතාවය ගැන හරියටම අයිඩියා එකක් දෙන්න අමාරුයි. ආසන්න වශයෙන් අගයක් තමයි අපි ඔයාලත් එක්ක බෙදාගත්තේ. ඒ වගේ මේ වාහනේ මිල ගණන් ගැන කතා කරද්දී ආසන්න වශයෙන් රුපියල් ලක්ෂ 80ක මුදලකට මේ කායක මිලදී ගන්න පුළුවන්. ලංකාවේ කාර් මාකට් එකේ 2019 ආපු පරණ විත්ස් එකකට මේ වෙනකොට රුපියල් ලක්ෂ 70ත් 80ත් අතර මුදලක් නියම වෙලා තියෙන නිසාම මේ කායක බ්‍රෑන්ඩ් නිව් වාහනයක් විදියට හුඟක් වටිනවා කියලා තමයි අපේ නම් අදහස.